Hello guys, welcome back to our channel. හැමදාම වගේ ඔයාලව පිළිගන්නවද බ්‍රාවල් ලගෙන ගේම් එකට. අදත් ඔයාලට ගෙනල්ලා තින්නේ සුපිරි ගේම් ප්ලේ එකක්. කලින් වගේමයි. Emotional damn it. අපිට මේකේ තෝරගන්න කොටස් තියෙනවා. මම මේ ඔෆ්ලයින් ප්ලේ කරන්නේ නැද. අපි පළවෙනි එකට යමු. අපිට ඕන කෙනෙක් තෝරගන්න පුළුවන්. අපි මෙයාගෙන් ගහලා බලමු මෙයා හොඳ ඩැමේජ් එකක් කරනවා කියලා තියෙනවා. අපි බලමු මෙන්න මෙයා අන්න හරි. මෙයා ගමු. එහෙනම් මැච් එකට රෙඩි දෙමු. අපි ගමු මෙතන සාමාන්‍ය මං කැමති මැප් ගහන්න නම් තියෙන්නේ ඔන්ලයින්. ඒ වුණාට මම ඉන්නේ නම් දැන් ඔෆ්ලයින්. ඒ නිසා අපි බෙන් 10 බලමු. බෙන් 10 හොඳයි වගේ. අර තැන අන්න හරි. බෙන් 10 හොඳයි. බෙන් 10 ගහලා බලමු. ඇත්තට මේකේ මැප් ගොඩක් තියෙනවා. ඇත්තට මේ රෙනෝ කියන්නේ මට රෙනෝ ද සිල්වා වගේ. Resist. මම මෙයාගෙන් කලින් එකපාරක් විතර ගහලා තියෙනවා. මේ ඔෆ්ලයින් මොඩ් එක ගහන්න නිසා ලයිෆ් තුනයි තියෙන්නේ. ගයිස් මැච් එක පටන් ගත්තා. අපි ඔය මුලින්ම වෙපන් එකක් ගමු. වෙපන් එකක් නැතුව මොනවත් බෑ. හරි මට ගයිස් මේකේ අල්ටිමේට් එකක් ගමු. අල්ටිමේට් එක මං හිතන්නේ බිමට වදින්නේ, ඔළුවට ලොකුවට වදින්නේ නෑ. මේ ගැන මට ඉතින් සෙට් වෙන්නේ නෑ වගේ. මේ කමක් නෑ ඉතින් කොහොමද දැන් ගහන්න වෙන්නේ. හැබැයි ගයිස් මේකෙන් පොඩ්ඩක් ගහන්න අර අන්නේ ගයිස් ඒ මැප් එකේ ඔට්ටු උඩට ගියාට පස්සේ අපි හිර වෙනවා. මම මේකේ අල්ටිමේට් එක දාලා පෙන්නන්නම් ගයිස් ඔයාලට ඔන්න. අන්න ගයිස් මගේ අල්ටිමේට් එක. අන්න ගයිස් හරි වැටුණා නෑ කලින් වීඩියෝ එක වගේම ආවා. අපි මේ මැප් එකෙන් මං හිතන්නේ මං ඉවරයි. හරි නෑ ගයිස් මේ වගේම ඉවරයි. ඔන්න ගයිස් මං ආපහු ආවා. ඔව් ආවා. බලමු මේ සැරේ ලැබෙන වෙපන් එක බෝලයක් වගේ එකක් ලැබුණේ. බලමු මේක අල්ටිමේට් එක කරගන්නේ නෑ. කසයක් වගේ එකක් ඇවිල්ලා අපිට ගහන එකක් තියෙන්නේ. අපි බලමු. ඔන්න ගයිස්. අයියෝ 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 ගයිස්. අපි මිස් මේ එකේ ගයිස් අපිට මම නම් මේකේ ඇඟිලි දෙකයි තියන් ඉන්නේ. D එකේ S එකේ තියන් ඉන්නේ. ස්පේස් බාර් එක ළඟින් උඩ පයින්න. මං හිතන්නේ මේ වෙපන් එක හොඳයි දැන්. දැන් තියෙන ගන් එක වගේ එකක්. මට ගයිස් මං අමු වැටුණා. මං ඔයාලට කලිනුත් කිව්වා මේ වගේ එකක් කරනකොට කරන දේ මම. ඒ වුණාට කමක් නෑ. අපි මැච් එකේ ටික වෙලාවක් ඉඳලා බලමු කවුද මෙතන දිනන්නේ කියලා. තව ටික වෙලාවක් ඉන්නේ. එක්කෙනෙක්ට විතරයි ලයිෆ් තුනක් තියෙන්නේ. මට හිතෙනවා දැන් ඉක්මනට යයි කියලා. අපි කමක් නෑ බලන් ඉන්න. 1 hour later. කෝ ගයිස් දැන් මම මේ ටික වෙලාවක් තිස්සේ බලන් ඉන්නවා. තාම මේක ඉවර වෙන්නේ නෑ. මේක නම් ඇත්තටම පාවිනවා. සාමාන්‍යයෙන් ගහගෙන තිබ්බනම් හොඳයි. ඒනට තාම බලන් ඉමු අපි තව ටිකක්. A few minutes later. ඔය ඉතින් ගයිස් මට දැන් බලන් හිටලා ඇති. අපි එහෙනම් නවත්තමු. බැලුවට thank you. Subscribe කරන්න, like කරන්න, support කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.